ගොටාබේ රාජපක්ෂ ජනාධිපතිතුමා වැඩ භාරගැනීම සවයනමයට ආරම්භ වෙනවා. වගේ වෙලාවේ රටේ සියලුම ජනතාවගේ සුභපැතුම් මේ අපි එකතු කරනවා. අපේ වගේම අපි වෙන අපේ රට වෙනුවෙන් දෙවන්ත සේවයක් කරන්න එතුමාට ශක්තිය ධෛර්යය ලැබේවා. ඒ වගේම ජනතාවගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න එතුමා ගන්නා උත්සාහයට අපේ ආචාර්ය පුද කරනවා. එතුමාට සාර්ථක යුගයක් ආරම්භ කරන්න, ඒ වගේම රට වෙනුවෙන් දෙවන්ත සේවයක් කරන්න අපි මේ වෙලාවේ අපේ ආශිර්වාදය අපි සනිත් සියලුම පක්ෂවලට ආරාධනා කරලා තියෙනවා. ඒ බලාපොරොත්තු වෙන සියලුම දෙනාම මෙතන සහභාගී වෙලා අපේ මන්ත්‍රීවරු, ඒ වගේම හිටපු අමාත්‍යවරු, ඒ සියලු දෙනා.